නිකන් ඉන්න එපා කියන ඔන්නෝග තමයි. මේ ටික මහන්සි තමයි ඉතින් ගොඩක් කාලෙක. ගෙදර තියෙන දයක් ඉතින් තමන් කරගත්තාම මේ වටිනානේ. ඒකට එකටත් හොඳ මේ ධාර්මිකයක් එහෙම දානවා මෙයක්. ඉතින් ඇඟේ යන්න ඕන. මේක පැත් වෙනවා ඊට පස්සේ. ඇඟේ දැන් දැන් රේන තියන්න බෑ අපිට. රස කාලේ ඇවිත් ගන්න නෑ නමුත් ට මහන්සි වෙන හොඳයි කියලා මාත් එක වැඩි මහන්සි වෙන නමුත් ඉතින් මම බැලුවා. පොඩ මේ අනිත් පැයටත් මේක कपनि ගහගෙන ගිහින් ආවෙ. යාය උසර දෙවිද හැමෝටම ගයින් ජය.